මේ තියෙන්නේ මල් ළඟ තියෙන බ්‍රදර් සරත්ගේ නම්බරේ 730 අන්තිමට. එතකොට මේකේ මං මෙයාලත් එක්ක කතා කරලා තියෙන්නේ සැප්තැම්බර් 28 වෙනිදා. එදා විතරයි. එදා දවසේ කෝල් තුනක් අරන් තියෙනවා මං මේ නම්බරේට. මේ කෝල් හිස්ටරි එකේ තියෙන විස්තර ඊට පස්සේ අරන් තියෙන, ඊට පස්සේ සැප්තැම්බර් වල මාසෙන් පස්සේ මේ තියෙන සුගන්ධි දුව මට ගත්ත කෝල් එක නොවැම්බර් 21 වෙනිදා මිස් කෝල් එක. ඊට පස්සේ මෙන්න 8:15ට මිස් කෝල් එක මට, මෙන්න 8:16ට මම කෝල් එක ගත්තා. 8:15ට හරියටම මට කෝල් එක මිස් කෝල් එක ගත්තේ. මිස් කෝල් එක දැන් මේ ෆෝන් එකට. මොකද කෝල් එකක් ගත්තේ මට ආන්සර් කරන්න බැරුව ගියා. ටයිමින් මදි වුණා. ඒක මිස් කෝල් එකක් වුණා. ඊට පස්සේ 8:16 වෙද්දි මං කෝල් එක ගත්තා. ඊට පස්සේ තියෙනවා ඊට පස්සේ ආයෙ නොවැම්බර් 22 දෙපාරක් කතා කරා මාත් එක්ක. ඒ අම්මයි දුවයි දෙන්නම. ඊට පස්සේ මේ එක දවසේ මං කෝල් කීයක් කරන්ද 23 වෙනිදා මේ කිහිප වරක්ම සුගන්ධි දුව මාත් එක්ක කතා කරා මේ දේවල් ගැන. ඒතර මේ 24 වෙනිදාත් අරන් තියෙනවා. ඉතින් මගේ ෆෝන් එකේ සියලුම විස්තර තියෙනවා.